පොතක් කොහොම නවතින්න බලන්න හදන්නේ කෙනෙක් දැන් ටිකකට කලින් මොනවද ඔයා ගැන හිතුවේ කියන දේ. ඔයා මේ රීඩින් එක දකින්නේ අහම්බෙකින් නම් මේ පණිවිඩය ඔයාට ගොඩක්ම ඇකියුරේට් වෙනවා. ඒ වගේම තමා ඔයා ජීවත් වෙන පරිසරය ටිකක් ඝෝෂාකාරී පරිසරයක් නම් ඔයාටත් මේ රීඩින් එක බලන්න පුළුවන්. ඒ වගේම ඔයා ඉන්න තැනට සුරතල් සතෙක්ව දකින්න ලැබෙනවා නම් ඔයාටත් රීඩින් එක බලන්න පුළුවන්. ඔයාගේ හිතේ ඉන්න කෙනා දැන් ටිකකට කලින් හිතලා තියෙනවා ඔයාව සම්බන්ධ කරගන්න, ඔයත් එක්ක කතා කරන්න, එහෙමත් නැත්නම් ඔයාට මැසේජ් එකක් දාන්න, කෙටි පණිවිඩයක් හරි යොමු කරන්න මේ කෙනා උත්සාහ දරලා තියෙනවා. මේ කෙනාට වර්තමානය වන විට ඔයාව ගොඩාක් මතක් වෙනවා. ලොකු පාළුවක් තනිකමක් මේ කෙනාට දැනෙන්න අරගෙන තියෙනවා. කවුරු ඒ කෙනාගේ ජීවිතේ ළඟින් හිටියත් මේ කෙනාට මේ වෙද්දි ඔයත් එක්ක ගත කරපු මතකයන් වැඩිපුර මතක් වෙනවා. ඒ වගේම තමා ඔයාව දකින්න, ඔයාගේ ජීවිතේ සිද්ධ වෙන්නේ මොනවද කියන දේ දැනගන්න මේ කෙනා කාගෙන් හරි ඔයා පිළිබඳව අහලා තියෙනවා. ඔයා ළඟින්ම ආශ්‍රය කරන කෙනෙක්ගෙන්. එහෙමත් නැත්නම් ඔයාගේ සෝෂල් මීඩියා වල හරි මේ කෙනා ඔයාව හොයාගන්න උත්සාහ කරලා තියෙනවා. ඔයාගේ පින්තූරයක් හරි දකින්න පුළුවන් වෙයි කියලා මේ කෙනා උත්සාහයක් දරලා තියෙනවා.